තුන් ලෝ සත සම්බුදු බව ලබනා උතුම් තෙදතේ බල උතුමන් සොයන තුසිත දෙව්පුරේ වැඩ සිට දකිනා දොහොත් මුදුන් දී දෙව් පුත් නමතා. සම්බුදු බව ලැබුමට පින් ඇති පුත් සන්තුෂිත වූ මහා බල ඇති දෙව් පුත් මනුලොව වඩිමින් අරමුණු බලවත් ඉටු කරගන්නට කාලය හරවත්. දෙව් රජ පස් මහා බැලුම් බලන්නේ කාලය දීපය දේශය සෙව්වේ. උතුම් කුලේ මව්තුමියක් සෙව්වේ. සසර පතන් එන මව් මුණ ගැසුනේ. ඉටු කරමින් හැම භවයේම පැතුම අවසන් භවයට පැමිණිය සමිඳ. ලද පස් මහා බැලුමෙන් පසු සමිඳ පිළිසිඳ වූවා මහා මායා කුස. නුදුරෙහි ඝන රන් පර්වත මුදුනේ ශ්වේත වර්ණ ඇත් පැටවෙකු දිලුනේ. රිදී දමක් වන් සොඬ මත තබමින් සුදුවන් නෙළුමක් රැගෙන පැමිණියේ. සැතපී වුන් ඇගේ අහන්තලය.